JavaScript series එකේ අද අපි කතා කරන්න යන්නේ arrays ගැන. arrays කියන්නේ මොනවද? අපි arrays හරි විදිහටද use කරන්නේ? ඒ හැමදේම අද අපි වීඩියෝ එකේ කතා කරනවා. එහෙනම් කෙලිම වීඩියෝ එකට යමු. අයිබන් මගේ front end යාළුවෝ හැමෝටම ඔබ මේක තුල අසිරින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට නෝනා subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ arrays පිළිබඳව. මොකද්ද මේ array එකක් කියන්නේ? අපි නම් කෙලින්ම යමු demo එකට. අපි HTML page එකක් හදලා තියෙනවා. HTML page එකේ මම external JavaScript එකක් call කරලා තියෙනවා මේ විදිහට script.js. එහෙනම් අපි කෙලින්ම script.js එකට යමු. හරි දැන් ඕගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් variable එකක් කියන එක කොහොමද හදන්නේ අපි let කියලා අපි හිතමු hobbies කියලා මම variable එකක් හැදුවයි කියලා hobbies කියලා variable එකක් හදනවා මම ඒකට coding කියලා එකක් දැම්මා ඔහොමනේ කරන්නේ මට මේකට තව add කරන්න පුළුවන්ද කමාදද මට තව එකක් තියෙනවා ඊට පස්සේ මට තවත් hobby එකක් තියෙනවා ඔහොම බෑ මේ errors පෙන්නන්නේ මේ බලන්න මේ unexpected string මේ error එකක් පෙන්නන්නේ. එතකොට මට කමා දාලා මට තව hobbies දාන්න වුණොත් මම කොහොමද දාන්නේ? ඔන්න ඕකට තමයි අපි arrays use කරන්නේ. array එකක මොකක්ද අපි මේ වෙලාවෙද කරන්න පුළුවන්? අපි හරියට ලියමු මේ SB ABCD දාන්න නැතු. music හරිද? තව දාමු gym කියලාත් දාමුකෝ. gym. හරි. අපි array එකක් කොහොමද හදන්නේ? මේක කොටු වරහනක් ඇතුලේ දානවා. මෙන්න මෙයයි. මේ array එක. හරිද? මෙහෙම තමයි array හදන්නේ. මට කීපයක් hobbies add කරගන්න ඕන නම් variable එකයි array එකයි අතර වෙනසම මෙන්න මේක. array එක කියන්නේ object type එකක්. ඔයගලන්ට හොඳට මතක ඇති අපි කලින් ඊයේ කරපු වීඩියෝ එකේ තියෙනවා. කලින් වීඩියෝ එක බලන්න data types ගැන අපි කියලා දුන්නා. array කියන්නේ object එකක්. හරිද? එතකොට object type එකක් කියන්නේ අපිට එකකට වඩා elements add කරන්න පුළුවන් කියන එක. එතකොට මේ hobbies කියන array එක define කරන්නේ මෙහෙමයි. array එකක් මේ විදිහට අපි 3 දෙනෙක් elements add කරලා තියෙනවා. මේක array එකක්. දැන් මම console log එකක් දැම්මොත් hobbies කියලා ඔයගලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන පෙන්නනවා 3යි මේ 3යි කියන්නේ මොකද? මේ array එකේ 3 දෙනෙක් ඉන්නවා කියන එක. coding, music, gym කියලා. හරිද? මම මේක expand කරාම මේ arrow එක ඔයගලට බලා ගන්න පුළුවන් 0th position එක. මොකද්ද මේ 0 කියන්නේ? index base තමයි මේ arrays යන්නේ. index base කියන්නේ මොකද්ද? මේ array සම්පූර්ණ මේකේ පළවෙනි එක 0 කියලායි ගන්නෙ. ඊළඟ එක්කෙනා 1, ඊළඟ එක්කෙනා 2. අන්න ඒක තමයි 0 base ඒ කියන්නේ මේ ඉන්ඩෙක්ස් එක කියලා කියනවා. ඉන්ඩෙක්ස් එක පටන් ගන්නෙ 0, 1, 2 අන්න ඒ විදිහට. හරිද? එතකොට මේ 0th position එකේ ඉන්නේ කවුද? coding. ඊට පස්සේ first position එකේ ඉන්නේ කවුද? first index එකේ ඉන්නේ කවුද? music. second එකේ ඉන්නේ කවුද? gym. හරිද? ඊට පස්සේ ඔයගලන්ට පෙන්නනවා length එක 3යි කියලා. හරිද? length එක කියන්නේ මොකද්ද? array එකේ සම්පූර්ණ element ගන්න. array එකේ තියෙන සම්පූර්ණ මේ elements ගාන තමයි අපිට length එකෙන් පෙන්වන්නේ. එතකොට මේ prototype එක මොකද්ද? array කියලා පෙන්නනවා. එතකොට මේ prototype එක මම open කරපුවාම ඕගලන්ට බලා ගන්න පුළුවන් මේ array එක පාවිච්චි කරලා තියෙන සෑහෙන්න methods ගොඩක් මෙතන තියෙනවා. හරිද? මේ ඔක්කොම methods අපිට use කරන්න පුළුවන් array එකකට. මේකේ එකින් එක අපි නිකන් ගමුකෝ. අපි සමහර ඒවා කරමු. එතකොට ඕගලන්ට මේක තේරෙයි. හරි මම මේක දැනට collapse කරගන්නම්. හරි. දැන් එතකොට මේක කියන්නේ array එකේ 3ක් ඉන්නවා කියලා. දැන් මේ මොකද්ද මේ? මම කෙලිම define කරනවා. array එකේ 3 දෙනෙක් ඉන්න ඕනේ කියලා. අපි හිතමු අපි initially දන්නේ නැහැ කීයක් ඉන්නවද කවුද ඉන්නේ කියලා. එතකොට අපි array එකක් define කරන්නේ කොහොමද? අපි මේ ටික මකලා නිකන් කොටු වරහන් දෙකක් දැම්මා එච්චරයි. එතකොට මම මේක save කරපුවාම ඔයගලන්ට console log කරපුවාම hobbies කියන්නේ මොකද්ද කියලා array එකක් කියලා පෙන්නනවා length එක 0. හරිද? length එක 0. ඒක array එකක් length එක 0. මුකුත් නැහැනේ. හරි. දැන් අපිට කොහොමද මේ array එකට elements දාන්නේ? ඒක ඊළඟ කතාව. හරි. කොහොමද අපි array එකට objects add කරන්නේ? ඒක දාන්නේ hobbies මේ array name එක .push. හරිද? push කියලා මට දාන්න පුළුවන් පළවෙනි එක. කවුද? coding. අපි කැමති වෙන්න ඕන එකක් නේ කොහොමද? coding. හරිද? එතකොට මේ එලිමන්ට් එකේ එකක් ඇඩ් වුණා. ඒක තමයි මේ පෙන්නන්නේ coding කියලා.
length එක එකයි. හරිද? ඒ වගේම තවත් එක්කෙනෙක් අපිට add කරන්න ඕන නම් අපිට මෙතනමත් දාන්න පුළුවන් කමා කියලා. cricket කියලා දාමු. cricket. හරි. එතකොට coding cricket දැන් දෙන්නෙක්ම add වුණා. දැන් මේක ඇවිල්ලා function එකක්. push කියන්නේත් එක්තරා ආකාරයක function එකක්. method එකක්. ඒකට මේ parameters තමයි මේවා හරියට නිකන්. parameter කියන්නේ මේකට දෙන elements ඔක්කොම arguments ටික කියලා කියන්නේ. මේවා ටික දුන්නාම මේ array එකට add කරගන්නවා. ඒ කියන්නේ දැන් අපි මෙන්න මේකෙදී බලමු මොකද්ද out කරන්න කියලා. හරිද? out කරනවා කියන්නේ මොකක්ද දන්නවද? මේකෙන් return කරන්නේ කවුද කියලා අපි බලමු. return elements කියලා ගමුකෝ. elements කියලා අපි console log කරමු මෙන්න මෙයාව. හරිද? hobbies නෙමෙයි. කවුද? දෙකයි. මොකද්ද මේ දෙකයි කියන්නේ? දෙකයි කියන්නේ push කරලා array එකේ length එක තමයි පෙන්වන්නේ. array එකේ සම්පූර්ණ length එක තමයි මෙහෙම push කරපුවාම දැන් අපි මෙයාව මකමු. ඒතර save කරමු. එකයි. ඒ කියන්නේ push කරපුවාම කීයක් අන්තිමට array එකේ length එක තියෙනවද? length එක කොච්චරද? අන්න ඒක තමයි push කරපුවාම කියන්නේ. දැන් අපි දාමු කීපයක් දාමු music, gym. දැන් 3 දෙනෙක් දැම්මා. save කරපුවාම 3යි කියලා පෙන්නනවා. හරිද? ඒ කියන්නේ push කියන method එක use කරපුවාම ඒකේ return වෙන්නේ හැමතිස්සෙම සම්පූර්ණ array එකේ අලුත් array එකේ අලුත් කියන්නේ හදපු array එකේ length එක. කොච්චර elements තියෙනවද? අන්න ඒක තමයි එක පෙන්නන්නේ. හරි. දැන් අපි කරේ මොකද්ද? push කරන එක තමයි කරේ. ඒ කියන්නේ array එකට elements add කරන එක තමයි අපි දැන් බැලුවේ. හරි. දැන් අපි බලමු මේ array එකට දාපු values වල දෙවෙනියට දාලා තියෙන කවුද? music නේ. music out කරන්නේ කොහොමද කියලා. music එක්කෙනා ඒ කියන්නේ මේ දෙවෙනියට ඉන්නේ array එකේ element එක කොහොමද අපි return කරගන්නේ කියලා. එහෙනම් ඒක අපි කරමු. මම මේ elements කියන එක මෙන්න මෙතනින් මකන්නම්කෝ. මකලා මෙන්න මේ hobbies කියන එක copy කරගෙන මම එයාට දාන්නම්. දැන් දන්නවනේ පළවෙනි කෙනා කවුද? 0. දෙවෙනි කෙනා 1 කියලා තමයි යන්නේ. එතකොට ඔයගලන්ට බලන්න පුළුවන් music කියලා පෙන්නනවා. ඊට පස්සේ මට දෙවෙනි කෙනා බලන්න ඕන නම් gym. අපි හිතමු දැන් නැති ඉලක්කමක් ගමු. 4 කියලා ගත්තොත් undefined. 4 වෙනි කෙනෙක් නැහැ. අන්න ඒක තමයි ඒකේ තේරුම. හරි. 1 කියන්නේ කවුද? music. හරි. ඒ කතාව අපිට හරි. ඒ කියන්නේ අපි array එකේ දාපු elements ටික මට access කරන්න පුළුවන් ඒ විදිහටම කොටුවක් දාලා array එක දාන්නේ කොටුව විදිහට කොටුව අරහන දාලා 1 කියලා index ඒ කියන්නේ index එක තමයි pass කරන්නේ 0 කියලා දැම්මොත් පළවෙනි කෙනා coding කියලා එනවා right දැන් ඊළඟට හරි දැන් අපි push කරානේ push කරලා අපි console log එකක් ආපහු දාමු hobbies කියන එක හරිද හරි එතකොට ඕගොල්ලන්ට බලන්න පුළුවන් අපි මම කිව්වේ අර මුලින්ම මෙතන expand කරපුවාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන prototype එකේ තියෙන ඔක්කොම methods එක කියලා අපි ඇත්තටම use කරේ මෙන්න මේ methods වලින් මේ තියෙන ඔක්කොම වලින්ම push කියන method එක. තව කොච්චර methods තියෙනවද නේද? අපි පාවිච්චි කරමු අපි මේකේ තියෙන methods කීපයක් පාවිච්චි කරමු අද වීඩියෝ එකේ. හරි. එතකොට ඊළඟට දැන් අපි push කියන method එක පාවිච්චි කරලා අපි elements add කරා වගේම අපි remove කරන එකත් අපි එනම් බලමු. array එක තියෙනවා අපි නම් remove කරමු මෙන්න මේ array එකෙන් අන්තිම එක්කෙනා remove කරන්නේ කොහොමද අපි එකට use කරන්නේ pop කියන method එක අපි pop කියන method එක පාවිච්චි කරලා ඊට පස්සේ ආපහු console log එකක් දාමු බලමු run කරලා දැන් මේ තියෙන මොනවාද අපේ initial array එක initial array එකේ 3 දෙනෙක් ඉන්නවා ඒක මම console log කරලා තියෙන්නේ 3 දෙනෙක් array එකේ ඉන්නවයි කියලා මේ length එක 3යි කියලා තියෙනවා ඊළඟට මම කරේ pop කියන එක කරා pop කියන මේකෙන් මොකක්ද උනේ coding music හරිද දෙන්නයි. ඒ කියන්නේ modified වෙච්ච array එකේ දැන් ඉන්නේ දෙන්නයි. දැන් අපි බලමුද අපි ඉස්සලා කරා වගේ මේකෙන් මොකක් හරි return කරනවාද කියලා බලමුද. අපි element කියලා ගමුකෝ. අපි element එක copy කරලා අපි console log කරමු. හරි. මේක අපි copy කරලා ආපහු මෙතනට දාලා element කියලා දාමු මෙතනට. හරි. run කරමු. gym. දැක්කද? element එක මොකද්ද? gym කියන එකේනා තමයි අයින් කරේ. coding music ඉන්නවා modified වෙච්ච array එකේ ඒ තමයි මේක line number 5 line number 6 කේ මොනවද දෙන්නේ gym ඒ කියන්නේ pop method එක අපි use කරොත් කාවද අයින් කරෙත් කියලා ඔයගලන්ට ගන්න පුළුවන්. ඔයගොල්ලෝ උදාහරණ ගත්තොත් ඔයගලන්ට මතක නම් you have removed this element කියලා ඔයගොල්ලෝ දැන් website හදද්දී ඔයගලන්ට මැකුවොත් ඔයගලන්ට කියන්න ඕන මකපු item එක මොකක්ද කියලා මෙන්න මේ විදියට
මේ pop method එකෙන් ඕගොල්ලෝ return කරගත්තා නම් ඒ value එක variable එකකට ඕගොල්ලන්ට ඒක තමයි remove කරේ කියලා කියන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ මේ වගේ. අපි මෙහෙම කියමු. අපි double quotes දාලා you have removed කියලා මම මෙහෙම දෙන්න. හරි. You have removed Jim. දැක්කද? remove කරපු එක කෙනා පෙන්නනවා. හරි. දැන් මම ආයෙත් මේ විදිහටම කරන්න. මේකම ආපහු මෙතනට දාන්න. හරිද? මෙයා element 1 කියලා මෙන්න මෙයාව copy කරලා ඊළඟ එකට දාන්න. element 1 කියලා මෙයාට දාන්න. බලමු දැන් run කරලා. You have removed music. දැන් අලුත් array එක මොකද්ද? මෙයාට පස්සේ දාමු. අලුත් array එකේ ඉන්න එක්කෙනයි. ඉස්සලා 3 දෙනෙක් හිටියා. pop method එක ගෙනාවා දෙන්නෙක් අයින් වුණා. ඊළඟට තව පාරක් pop method එක ගෙනාවා coding විතරයි ඉන්නේ. දැක්කද? remove වෙච්ච අය එකින් එක පෙන්නනවා. හරි. දැන් ඊළඟට මම මේ ටික ඔක්කොම මකන්නම්. right. දැන් අපිට ඕන නම් array එකේ තියෙන elements ටික පෙන්වන්න. මොනවද array එකේ තියෙන්නේ කියලා. මට console log එකක් දාන්න. ඒක අපි use කරන්නේ මෙහෙමයි. අපි hobbies කියලා variable එක අරගෙන අපි ඒකට කරන්නේ forEach කියලා දානවා. forEach මේ තමයි loop එක. හරිද? වරහනක් දානවා. වරහන ඇතුළට ගන්නේ කාවද? මෙන්න මේ hobbies කියන array එකේ අපි එක item එක පළවෙනි item එක ගන්න කියලා තමයි කියන්නේ. මේක ඇතුළට දාන්නේ එහෙම. ඒතර අපි ඒකට ගමු hobby කියලා නේද? hobbies හැමතිස්සෙම අපි ගන්නෙ නෑනේ. අපි නිකන් hobby කියලා ලියන්නේ නෑනේ array එකක්. array එකක් කියන්නේ ගොඩක් තියෙනවා. ඒතර plural නමක් තමයි අපි variable name එකට දෙන්නේ. ඒතර මම මෙතන hobby කියලා දාලා අපි මෙතන arrow function එකක් දාලා මෙන්න මෙතන අපි දැම්මොත් console.log කියලා hobby කියලා අපි ගත්තොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් array එකේ තියෙන ඔක්කොම elements ටික අපිට බලන්න පුළුවන් මේ විදිහට. මෙන්න elements ටික ඔක්කොම list කරා. coding, music, gym. ඒතර මේ ආකාරයට තමයි array එක ඇතුලේ අපිට elements access කරගන්න පුළුවන් ක්‍රමය. forEach එක පාවිච්චි කරලා ඒක loop එකක් විදිහට array එකේ elements අතර access කරන්න. මම මේ ටික මකලා මම මෙන්න මේක කට් කරලා මම දාන්නම්කෝ මෙතනට. හරි. දැන් ඕගොල්ලෝ දකින්න ඇති මම මේ coding, music, gym කියලා මේ ඔක්කොම string type ඒවානේ. අපිට වෙන වෙන ඒවා දාන්න බැරිද? පුළුවන්. අපිට දාන්න පුළුවන් 1 කියලා. integer මේ number එකක් විදිහට. ඊට පස්සේ අපිට boolean දාන්න පුළුවන් මේ false වගේ. හරිද? ඒකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ string උයි ඔක්කොම එකතු කරලා දාන්න පුළුවන් මේ විදිහට. 1 2 3 තව ඊට පස්සේ මේ alphabet අකුරක්. ඊට පස්සේ අපිට දාන්න පුළුවන් objects මේ විදිහට. object එකක් විදිහට name MCodes. හරිද? මෙහෙම දාන්නත් පුළුවන්. ඒකෙත් ප්‍රශ්නයක් නැහැ. country ශ්‍රී ලංකා කියලා දාමු. හරි? මේ විදිහට අපි array එක ඇතුලේ object එකක් උනත් ගේන්න පුළුවන්. හරිද? ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් array එකක් කියන්නේ සීමාවක් නැහැ. අපිට ඕන තරම් දේවල් ඒක ඇතුලේ දාන්න පුළුවන්. ඉතින් ඒක තමයි අපිට සෑහෙන්න වාසි මේ වැඩේදී. හරිද? right. එහෙනම් අදට වීඩියෝ එක මෙච්චරයි. අපි arrays පිළිබඳව අපි කතා කරා push method එක ගැන, pop method එක push method එක ගැන අපි කතා කරේ array එකට elements add කරන විදිය, ඒ වගේම array එකේ element අයින් කරන විදිය, එතකොට array එක ඇතුලේ elements අතර traverse කරන විදිය, access කරන හැටි forEach loop එක දාලා, ඒ වගේම array එකේ length එක ගන්න, ඔන්න ඔය දේවල් අපි සෑහෙන දෙයක් අද session එකේ අපි කතා කරා arrays පිළිබඳව. එහෙනම් අද වීඩියෝ එක මෙච්චරයි. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, channel එකට අලුත් නම් subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැමදෙනාටම ජය වේවා. cheers අපි ගියා.